ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ඔයාලට කියලා දෙන්නේ මං TIN number එක කොහොමද ඔයාලා ගන්නෙ කියලා. මේක ලේසි ක්‍රමයක්. Google යන්න කෙලින්ම ගිහිල්ලා IRD කියලා ටයිප් කරන්න. මේ වලින් මුලින්ම එන්නේ. ඔන්න ඔකට යන්න. ඔකට ගියාට පස්සේ පල්ලෙහාට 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 යන්න. ඔයාලට පේනවනේද ඔන්න ඔය රෙජිස්ට්‍රේෂන් කියන බටන් එක IRD. එන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ වෙරිෆයි රෙජිස්ට්‍රේෂන් කියලා තියෙන්නේ. ඒක ඔයාට පුළුවන් මේකේ ඔයාගේ ID number එක දෙන්න පුළුවන්. ඊට පස්සේ පාස්පෝට් එක දෙන්න පුළුවන්. සහ TIN number එකක් දෙනවා නම් ඒකත් දී ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට ගියම තියෙනවා ඊමේල් එක තියෙනවා. ෆෝන් නම්බර් එක ක්ලික් කරන්න තියෙනවා. ඔයාලට ඊමේල් එක දෙන්න අවශ්‍ය නෑ, ෆෝන් නම්බර් එක දෙන්න. මේක දෙපාරක් විතර චෙක් කරන්න. ඔයා ඉස්සෙල්ලා දුන්නේ ID number එකද පාස්පෝට් එකද කියලා බලලා ඒකේ දාපු එකට තියෙන නම්බර් එක දෙන්න. ID number එක නැත්තම් පාස්පෝට් අංකය. ඊට පස්සේ ඔයා ඔතන මේ නම්බර් එකත් එක්ක ෆෝන් නම්බර් එකත් වෙනවනේ OTP එක. ඒ ක්ලික් කරාම OTP number එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔය සර්ච් බටන් එක ක්ලික් කරාම ඒ OTP එක දීපු OTP එක ඇක්ටිව් වෙනවා. ඊට පස්සේ ආයෙත් OTP ඔක්කොම චෙක් කරලා ආයෙත් සර්ච් කියන බටන් එක ආයෙත් ඔබන්න. එතකොට ඔයාට එනවා ඔයාගේ TIN number එක. ඉතින් හරිම ලේසි වැඩක් තමයි මේක ඔයා කරගත්තේ. කොහෙවත් යන්න අවශ්‍ය නෑ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න.